Hello boys and girls, ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා Gaming Hero FF YouTube channel එකත් එක්ක. ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ගොඩක් කට්ටිය මේ ඉවෙන්ට් එක ගැන දන්නේ නැහැ. මොකද මං එහෙම කියන්නේ අපේ ගිල්ඩ් එකේ කිහිප දෙනෙකුත් මගෙන් අහලා තිබුණා මේ මොකද්ද බං මේ ඉවෙන්ට් එක කොහොමද මේක කරන්නේ කියලා. මේ තියෙනවා මේ ඉවෙන්ට් එක. ඔයගොල්ලන්ට මේකේ පොඩි පොඩි මිෂන් වගයක් තමයි කරන්න තියෙන්නේ. මම නම් මිෂන් ඔක්කොම ටික කරා අද. මේක විතරයි තියෙන්නේ මට අන්තිම කරන්න. දවසක් ලොග් වෙන්න ඕනි. BR rank එක සෙල්ලම් කරන්න ඕනි, CS එක සෙල්ලම් කරන්න ඕනි. ඇසිස්ට් ටීම්මේට් තුන් පාරක් තියෙනවා. හෙල්ප් කරන්න ඕනි එක පාරක්. ප්ලේ විත් ෆ්‍රෙන්ඩ්ස් දෙපාරක් තියෙනවා. ඒ ටික කරලා වුණාට පස්සේ ඔයගොල්ලන්ට දවසකට ටෝකන් 15ක් හම්බ වෙනවා. ඔයගොල්ලෝ ඒ 15න් ගිෆ්ට් කරන්න ඕනි කට්ටියට. ඒ කියන්නේ මෙහෙම දැන් මෙතන ගෝල්ඩ් මගේ ටෝකන් නැහැ. මේ මෙතන මෙහෙම ටච් කරලා ඔයගොල්ලන්ට ගිෆ්ට් කරන්න තියෙන්නේ කැමති ෆ්‍රෙන්ඩ් කෙනෙක්ට ගිෆ්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම 15 මෙතන පිරෙනවා. පිරුණාට පස්සේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා බොයිස් ගන් බොක්ස් තුනකුයි ගෝල්ඩන් ටෝකන් පහකුයි. ඊට පස්සේ ඒ පහ මෙතනට පිරෙනවා. ඊට පස්සේ මෙතන කියලා තියෙනවා ඒගොල්ලෝ ජෙම් 5000ක් හම්බ වෙනවා කියලා. මං දන්න තරමින් මේක තෝරගත්ත කට්ටියකට විතරයි හම්බෙන්නේ. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් හැමෝටම බුදු සරණයි..